ఐవోన్ శివుడి నామ గౌరవేణి పిలిగన్ను అది ఇతామ సువిశేషి మాతృకావక్ కథాగరన్ని భావనావ ఇతామ వటినా యోగ ప్రాణయా భావనావక్ తమయి అది కథాగరన్ని మేము భావనావ తుల్యం హెదిన రోగ సుఖ కరగన్ హెదిన తిన రోగ వలక్వా గెనీమట హెకి వినవ తవద మేము భావనావ తుల్యం తమంగి మానసిక శక్తి కాయక శక్తి వరదిన వినవ మేము భావనావ గెబెరి గెబురింగ్ హెదేరు ఒతే పుద్గిరియాడ స్థితి తిన నోయిక్ నోయిక్ శక్తి वरदने वेन्नगन्नो अति मानसिक एकियावन लबिन लबागेनीमट पुलुवांगेनो मेम भावनाव ओणम इरोगिन करन्न पुलुवांग नमुत मुलिम पटंगन्न केनिक मेम भावनाव करन्न ओने इदिगेन कोंद केलिन तबागेन टिके कला करार पसु मेम भावनाव ओणम इरोगिन करन्न पुलुवांग यम किसी देयक करन्न नेतु ए पिलिबद अदास देखवीमट हदिसि नोवि मेम भावनाव टिके कला करला बल्ला ए पिलिबद अपिट कियन्न अपि बलमु मेम भावनाव केसेद करन्न कियला මුලින්ම ඔබ ඔර්ලෝසුවක් ඉදිරියේ වාඩි වෙන්න. ඔර්ලෝසුව දෙස බලාගෙන තප්පර 30ක් උස්ම ගන්න. හිමීට තප්පර 30ක් උස්ම ගන්න. ගත්ත උස්ම තප්පර 30ක් හිර කර තබා ගන්න. එහෙම හිර කරගත් උස්ම ආයේ තප්පර 30ක් හිමීට යවන්න. තප්පර 30ක් උස්ම ගත්තයි තප්පර 30ක් උස්ම රදවා ගත්තා තප්පර 30ක් උස්ම හෙළුවා. ඊට පසු විනාඩියක් දෙකක් වේගයක් ගන්න. පසුව තව පාරක් කරන්න. ආයෙමත් විනාඩියක් දෙකක් වේගයක් ගන්න පසුව තව පාරක් කරන්න. මුලින් පටන් ගන්න කෙනෙක් තුන් සැරයකට වැඩි ඒ දේ කරන්න එපා. ටික දවසක් එහෙම කරලා පසුව වැඩි කරන්න. මේ දේ කරලා බලන ඔබට කරමු සැනින් ප්‍රතිඵල ලැබෙනවාමයි. මේ දේ කරන ඔබට ඔබ වෙනස් වෙන බව ඔබටම වැටහිවි. මම ඊටම විශ්වාසයෙන් ආ ඕනකමකින් කියනවා මේ දේ කරොත් ඔබට ප්‍රතිඵල ලැබෙනවාමයි. सेना आदर नवतीन्ना हेम दिनाड़ शुभ दवा सक